සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් මේ මනේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ යාළුවනේ ඔයාලා ක්‍රිප්ටෝ හොයනවා නම් ඔයාලට සුපිරිම සයිට් එකක් අද ගෙනාවේ. ඉතින් මේකේ ලොකු විශේෂත්වයක් තියෙනවා යාළුවනේ. මම වීඩියෝ එක ඇතුළතදී කතා කරනවා. මොකද්ද මේ සයිට් එකේ තියෙන විශේෂත්වය? ඒ වගේම මේකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද? මේකේ earn කරන්නේ කොහොමද? මේකේ withdraw ගන්නේ කොහොමද? ඉතින් මම මේ වීඩියෝ එක ඇතුළතදී live withdraw ඔයාලට මේක දාලා පෙන්නනවා. ඉතින් ඒකින්ද දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කිසිම තැනක් skip කරන්න එපා යාළුවනේ. එහෙම skip කරලා ඔයාලා වීඩියෝ එක බැලුවොත් ඔයාලට අන්තිමේදී withdraw එකේදී ගොඩක් ප්‍රශ්න ඇති වෙයි. ඉතින් ඒකින්ද නැවතත් මතක් කරනවා කිසිම තැනක් skip නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියලා මුලින්ම. ඉතින් ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් මේ වගේ අලුතෙන් එන e-money site e-money apps Airdrops ගැන දැනගන්න කැමති කෙනෙක් නම් අන්තර්ජාලයෙන් මුදල් හොයන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතුවෙන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු සැනින් notification එක මාර්ගයෙන් මුලින්ම ආලංගට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා යාළුවන්ට මේ තොරතුරු දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම පහළ comment section එකේ comment කරන්න කියන මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකකට ගිහින් කතා කරමු යාළුවනේ මේ site එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් වගේ ඔයාලා පහල කමෙන්ට් කරන්න යන තැන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා මම මේ සයිට් එකේ link එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් ඒ link එක press කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න යාළුවනේ. ඉතින් මේක තමයි මම අද ඔයාලට ගෙනාපු සයිට් එක. ඉතින් ඔයාලට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ මුලින්ම මේක account එකක් හදාගන්න ඕනේ. ඉතින් ඔයාලට යාළුවනේ ඒකට මෙන්න වගේ සරල ඉන්ටර්ෆේස් එකක් බලා ගැනීම හැකියාව තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලා යාළුවනේ ඔයාලගේ යූසර් නේම් එකක් දෙන්න. ඉතින් යූසර් නේම් එක දෙනකොට ඔයාගේ නමත් එක්ක ඉලක්කම් කීපයක් දෙන්න අමතක කරන්න එපා යාළුවනේ. ඊට පස්සේ මෙතන වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ යාළුවනේ අනිවාර්යයෙන්ම. ඊට පස්සේ මෙතන හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් දෙන්න. කැපිටල් ලකුණක්, සිම්පල් ලකුණක්, ඉලක්කමක් සහ සිම්බල් එකක් අවලං වෙච්ච කැරක්ටර්ස් 8කට වැඩිය තියෙන හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් මෙතන අනිවාර්යයෙන්ම ලබා දෙන්න. ඊට පස්සේ මේ පාස්වර්ඩ් එක නැවත මෙන්න මෙතන සඳහන් කරලා ඉවරලා මෙන්න මේ I am not a robot කියන එකට ටික් මාක් එක දාගන්න ඕනේ. ඉතින් ඒක දාගෙන ඉවරලා මෙතන මේ I agreed කියන තැනට මේ ටික් මාක් එක දාන්න. මෙයාලගේ terms and condition වලට agreed වෙනවා කියලා. ඊට පස්සේ මේ sign up කියන බටන් එක press කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා සාර්ථකව මේ account එකට register වෙනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ sign in කියන බටන් එක press කරන්න. හරි ඉතින් මෙන්න මේ වගේ form එකක් ඔයාලට එයි ඊට පස්සේ. ඉතින් මෙතන ඔයාලා දීපු user name එක හරි email address එක හරි මෙතෙන් ලබා දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා දීපු password එක ලබා දීලා ඉවරලා මෙන්න මේ I not a robot කියන ටික් මාක් එක දාගෙන මේ login කියන බටන් එක press කර ගන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා සාර්ථකව මේකේ dashboard එකට රයි මේ විදිහට. හරි තියාලනේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මම මුලින්ම කියන්නම් ඔයාලට මේ සයිට් එකේ තියෙන විශේෂත්වය. ඉතින් ඔයාලට මෙතන coin available කියලා බලා ගන්න පුළුවන් coin වර්ග ප්‍රමාණයක් කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. ඉතින් යාළුවනේ මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට මෙතන තියෙන ඕනිම coin එකක් මේ සයිට් එකෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඔයාලට earn කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙච්චර coin ප්‍රමාණයක් එක සයිට් එකකින් ලබා ගැනීම හැකියාව තියෙන සයිට් එකක් මට මීට කලින් හම්බෙලා නැහැ යාළුවනේ. ඉතින් මේ ඕනිම coin එකක් ඔයාලගේ ඕනිම wallet එකකට ලබා ගැනීම හැකියාව ලබා දීලා තියෙනවා යාළුවනේ මේ සයිට් එකෙන්. ඉතින් ලොකු දෙයක් යාළුවනේ ඒක. මොකද ඔයාලා trust wallet එකට payset pay එකට ඉතින් ඒ ඕනිම එකකට ඔයාලට මෙන්න මේ ඕනිම coin එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් හොඳ සයිට් එකක්. එකම තැනකින් ඔයාලට මේ coin ගොඩක් ඔයාගේ ඕනිම wallet එකකට ලබා ගැනීම හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් ඒක තමයි යාළුවනේ මේ සයිට් එකේ තියෙන ලොකුම විශේෂත්වය. ඉතින් ඔයාලට මෙතන BNB එතකොට tron Bitcoin මේ හැම coin එකක්ම මෙතන ඉතින් ගොඩක්ම coin ಜಾති තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඕනි coin එකක් ඔයාලට මේ සයිට් එක හරහා ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒක තමයි යාළුවනේ මේ සයිට් එකේ තියෙන විශේෂත්වය මම ඔයාලට කියපු. ඉතින් අපි දැන් බලමු යාළුවනේ මේකේ ඉස්සරහට වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉරි කැලි තුනක් තියෙනවා. ඉතින් මේක press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ මේකේ. ඔයාලට මෙතන පහළට එනකොට මෙතන earning option එක යටතේ මෙතන තියෙනවා ඔයාලට ලොකු option ගොඩක් මෙයාලා ලබා දීලා තියෙනවා යාළුවනේ මේකේ earn කරන්න. ඉතින් අපි මේකෙන් වැඩිපුරම earn කරන්න පුළුවන් option ටික ගැන කතා කරමු. ඉතින් මේකේ මුලින්ම යාළුවනේ ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේ short wall කියලා option එක. ඉතින් මේ upper wall කියන එක ගැන මම ඔයාලට පස්සේ අනිවාර්යෙන් කියන්නයි යාළුවනේ. ඉතින් ඊට කලින් මේ short wall කියන එක අපි මුලින්ම බලලෙමු. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගැනීම හැකියාව තියෙන මෙන්න මේ විදිහට මෙයාලගේ යාළුවනේ මේ short link short
link මෙන්න මෙච්චර ලොකු ප්‍රමාණයක් මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේවා ක්ලික් කරන්න. ඉතින් මම අනිවාර්යෙන් ඔයාලට මේක එකක් කරලා පෙන්නන්නම්. ඉතින් ගොඩක්ම ලේසි යාළුවනේ මේකේ අනිත් සයිට් වගේ අමාරු අපහසුතාවයක් නැහැ. ඔයාලට ගොඩක්ම ලේසියෙන් යාළුවනේ මේකේ මේ ෂෝට් ලින්ක් ප්‍රෙස් කරලා earn කරන්න පුළුවන්. ඉතින් මේකේ ටෝකන් එකක් තමයි අපිට earn කරගන්න තියෙන්නේ. ඉතින් මම කියන්නම් මේ ටෝකන් ඔයාලා කන්වර්ට් කරගන්න විදිය හැමදේම දිගටම වීඩියෝත් එක්ක කරලා දෙලින්න. ඉතින් මම යාළුවනේ ඔයාලට මෙන්න මේක කරලා පෙන්නන්නම්. ඉතින් මේ මෙතන මේ claim කියලා බටන් එකක් තියෙනවා ඔයාලට. මම ඒක ප්‍රෙස් කරන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා ඔයාලා page එක load වෙලා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් click here to continue කියලා බටන් එකක් තියෙනවා. මේක press කරන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තව page එක load වෙයි මේ විදිහට. ඉතින් මෙතන මේ I am not a robot කියන tick mark එක දාගෙන ඉවරලා click here to continue කියන බටන් එක ඔයාලා නැවතත් press කරන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එයි යාළුවනේ. ඉතින් මෙතන තප්පර ගානක් count වෙයි. තප්පර ගාන count වල ඉවරනාට පස්සේ මෙතන get link කියලා මේ නිල් පාට බටන් එකක් තියෙනවා. ඉතින් මේක press කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කෙලින්ම අපහු ඔයාලගේ ඩෑෂ්බෝඩ් එකට අරන් යනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන සඳහන් කරලා තියෙන 110ක් මේ ඩස්ටි කියන ටෝකන් එක තමයි අපි මේකෙන් earn කරන්න තියෙන 110 ඩස්ටි ටෝකන් එකක් වගේම XP 100කුත් ලැබිලා තියෙනවා කියලා. ඉතින් මේ XP වලින් වෙන්නේ මොකද්ද කියන එක මම ඔයාලට ඉස්සරහට කියන්න යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට යාළුවනේ ගොඩක් ලේසියෙන් මේකේ ඔයාලට මේ විදිහට මේ ටෝකන් කලෙක්ට් කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ පහළට ගත්තාම මේ ලොකු ප්‍රමාණයක් තියෙන යාළුවනේ මෙයාලගේ මේ ෂෝට් ලින්ක්. ඉතින් ඔය විදිහට ගොඩක් පහසුවෙන් ඔයාලට මේ ෂෝට් ලින්ක් ටික ක්ලික් කරලා මේ ටෝකන් එකතු කරගැනීමේ හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මුල්ම ක්‍රමය ඕක තමයි මෙයාලගේ හොඳටම earn කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු යාළුවනේ මේ උඩ තියෙන ඉරි තුන ප්‍රෙස් කරලා ඉවරලා ඊළඟ තියෙන ඔප්ෂන් මොනවද කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා මෙතන dusty roll කියලා ඔප්ෂන් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. අපි මේක ප්‍රෙස් කරමු යාළුවනේ. ඉතින් මෙතන යාළුවනේ මෙයාලට ඔයාලට තියෙන යාළුවනේ විනාඩි 30න් 30ට ඇවිල්ලා මෙතනින් ක්ලේම් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ලකී නම්බර් එකක් තියෙනවා. ඉතින් මේ ලකී නම්බර් එක ඔයාලට ලැබෙන ලකී නම්බර් එක අනුව තමයි මෙන්න මේ තියෙන coin ප්‍රමාණය ටෝකන් ප්‍රමාණය ඔයාලට ලැබෙනවා යාළුවනේ. ඉතින් මේක අපි ලකී නම්බර් එක ලබා ගන්න මෙන්න මෙහෙම පහළට එනකොට ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මෙතන රීකැප්චර් එකක්. ඉතින් මේ මෙතන තියෙන වචන මෙන්න මේකේ උඩ ටයිප් කරන්න ඕනි. ටයිප් කරලා ඉවරලා යාළුවනේ මේ roll කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනි. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ ලකී නම්බර් එකක් ලැබෙනවා. මේ ලකී නම්බර් එකට අදාළ coin ප්‍රමාණය ටෝකන් ප්‍රමාණය ඔයාගේ wallet එකට එකතු වෙනවා. ඉතින් මම මේක මේ විදිහට කරන්න යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ලකී නම්බර් එක 2335 තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ අනුව මට හැම්බිලා තියෙනවා ටෝකන් 100කුයි XP 20කුයි තමයි මට ලැබිලා තියෙන්නේ. ඉතින් ඔයාගේ වාසනාව අනුව මෙන්න මෙතන තියෙන විදිහට ඔයාලට මේ ටෝකන් 20100ක ප්‍රමාණය වුණත් මේකේ ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒක ඔයාලගේ වාසනාව අනුව තමයි තීරණය වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට යාළුවනේ තව පැය භාගයකට පස්සේ ඇවිල්ලා ආපහු මේක මේ විදිහටම ක්ලේම් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි මෙයාලා දෙවෙනිට අපිට ලබා දීලා තියෙන ඔප්ෂන් එක. අපි බලමු යාළුවනේ ඊළඟට මෙයාලා දීලා තියෙන ඔප්ෂන් මොනවද කියලා තව මේක earn කරන්න. හරි ඉතින් මම මේ තුන ප්‍රෙස් කරනවා ආපහු. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන ඊට යටින් බලා ගැනීම හැකියාවක් තියෙනවා coin roll කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේක ප්‍රෙස් කරලා බලමු අපි. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මෙතන තියෙන්නේ යාළුවනේ අපිට ඕනි coin තමයි මෙතනින් මෙයාලා මේ අර විදිහටම ඔයාලට පහළට ගිහින් බලා ගන්න පුළුවන්. අර විදිහටම අපිට roll කිරීමේ අවස්ථාව ලබා දෙනවා පැය භාගයකට සැරයක්. ඉතින් මෙතනත් ඔයාලට මේ ලකී නම්බර් එකට අනුව ලැබෙන tron ප්‍රමාණය තමයි මෙතන ලබා දීලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම යාළුවනේ මේක මෙතන මේ tron කියන එක හැමදාම තියෙන්නේ නැහැ. ඉතින් මෙයාලා දවසින් දවස මේක වෙනස් කරනවා යාළුවනේ. ඉතින් එක coin එයාලා මෙතනට ලබා දෙනවා. ඉතින් ඒ coin එක තමයි අපිට මෙතනින් මෙහෙම claim කරගන්න හැකියාව තියෙන්නේ. මට tron ලැබිලා තියෙන්නේ. ඉතින් මම මෙතන පහළට ඇවිල්ලා යාළුවනේ මෙන්න මේ වචනේ මෙතන ටයිප් කරලා ඉවරලා මේ roll කියන බටන් එක ප්‍රෙස් කරන්නම් මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මට මෙතන ලකී නම්බර් එක 810 ලැබුණා. ඉතින් ඒකට අදාළව මට TRX 0.24ක ප්‍රමාණයක් සහ XP 20ක ප්‍රමාණයක් මට ලැබුණා කියලා. ඉතින් මේ ලැබෙන ප්‍රමාණය මගේ account එකට එකතු වෙනවා යාළුවනේ. ඉතින් අපිට ඔය තුන්වෙනි option එක තමයි මෙයාලා මේ site එකෙන් අපිට මේ token සහ coin earn කරන්න ලබා දීලා තියෙන්නේ. ඉතින් තව ගොඩක් option තියෙනවා. ඉතින් මේ ඉරිතුනට යන් අපි. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගැනීමට පුළුවන් යාළුවනේ PTC wall කියලා option එකක්. ඉතින් ඒක press කරමු. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයාලට මේකේ ඇඩ් ගොඩක් බලා ගැනීම හැකියාව තියෙන යාළුවනේ. ගොඩක්ම ලේසි මේකේ අපිට ඇඩ් ක්ලික් කරන්න. ඉතින් මම ඔයාලට යාළුවනේ මෙන්න මේක ප්‍රෙස් කරලා පෙන්නන්න. ඉතින් මේ විසිට් කියන එක ප්‍රෙස් කරනවා මම. ඉතින් ඔයාලට මෙතන තප්පර ගණක් කවුන්ට් වෙනවා බලා ගන්න පුළුවන් යාළුවනේ. තප්පර 10ක් මෙතන කවුන්ට් වෙනවා. ඉතින් අපිට තියෙන්නේ මේ තප්පර 10 යනකල් ඉන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ මෙතන රීකැප්චර් බලා ගැනීම හැකියාවක් තියෙනවා. select the dragon කියලා තමයි මට මෙතන තියෙන්නේ. ඉතින් මම මෙතන මේ ඉන්න dragon එක select කළා මේ submit කියන බටන් එක press කරනවා.
ඉතින් ඊට පස්සේ අපි කෙලින්ම අපෝ සයිට් එකට රීඩරෙක්ට් කරන යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මට ටෝකන් 60ක් සහ XP 50ක ප්‍රමාණයක් මෙතන ලැබුණා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට යාළුවනේ මෙන්න මේකේ මේ පහළ තියෙන මෙන්න මේ ඇඩ්ස් ටික දිගටම බලන්න තියෙන යාළුවනේ ගොඩක්ම ලේසි ඔයාලට පේන්න තියාළුවනේ. ඉතින් තප්පර 10ක් වගේ ඉඳලා එයාලා කියන රීකැප්චර් එක පිල් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔය විදිහට ඔයාලට ගොඩක්ම ලේසියෙන් මේකේ ටෝකන් earn කරගැනීමේ හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට හතරවෙනි ක්‍රමය මම ඔය සඳහන් කරේ. තව ගොඩක් ඔප්ෂන් තියෙනවා. වීඩියෝ එක දික් වුණත් මම මේ හැමදේම පැහැදිලිව කියනවා. ස්කිප් කරන්න එපා යාළුවනේ. ඉතින් ඔයාලට දවසට ලොකු ටෝකන් ප්‍රමාණයක් මේකෙන් හොයාගෙන withdraw එක දවසින් ලබා ගැනීම හැකියාව තියෙන හින්දා තමයි මම මේ හැමදේම පැහැදිලිව කියන්නේ. ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක රැඳෙලා හිටියොත් එහෙම ඔයාලට මම මේ කියන විදිහට දවසින් මේක withdraw එක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අපි මේ ඊට තුනට යන් යාළුවනේ ආපහු. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට PTC wall එකට යටින් බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. මෙතන suffer ad කියලා ඔප්ෂන් එක ඒක ප්‍රෙස් කරමු අපි. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. අර වගේම තප්පර ගණක් කවුන්ට් වෙනවා. ඉතින් තප්පර 5ක් කවුන්ට් වෙනවා. ඉතින් මට ආපහු අර විදිහටම රීකැප්චර් මෙතන ඇවිල්ලා තියෙනවා. Bitcoin mark එක සිලෙක්ට් කරන්න කියලා තියෙනවා. ඉතින් මම මෙතන මේ තියෙන Bitcoin mark එක සිලෙක්ට් කරලා මේ submit කියන බටන් එක ප්‍රෙස් කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව මට coin 24ක් ඇඩ් වෙලා තව පාරක් ආපහු අර විදිහටම කවුන්ට් වෙන්න පටන් ගත්තා. ඉතින් මේ විදිහට යාළුවනේ මේකේ අපිට මේ සබ් ඇඩ් වලට ලබා දීලා තියෙන ඇඩ් ප්‍රමාණය එක දිගට ප්ලේ වෙනවා යාළුවනේ. ඔයාලට කිසිම දෙයක් කරන්න නැහැ. ඔය විදිහට ඔයාලට එක දිගට මෙන්න මේ විදිහට මම මෙතන ආපහු මේක එක සිලෙක්ට් කරලා සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරනවා මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේකේ ආපහු මට coin 24ක් එකතු වෙලා මෙතන තව තප්පර 18ක් කවුන්ට් වෙන්න පටන් ගත්තා. ඉතින් ඔය විදිහට යාළුවනේ මේකේ ඔයාලට ලොකු ප්‍රමාණයක් හොයන්න පුළුවන්. ඉතින් කිසිම දෙයක් ඔයාලට කරන්න නැහැ. මේ විදිහට මේ තප්පර ගන්න ඉන්න විතරයි මෙතන තියෙන. ඉඳලා ඔයාලට මෙතනට එන අර විදිහට එන රීකැප්චර් එක ෆිල් කරන්න තමයි තියෙන්නේ. ෆිල් කරලා ඉවරලා ඔයාලට අදාළ coin ප්‍රමාණය ඔටෝමැටිකලිම මෙතන ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙන එකතු වෙනවා. ඉතින් මට ආපහු එකක් ආවා. ඉතින් ඩොලර් මාක් එක මම මේ විදිහට ප්‍රෙස් කරලා මෙන්න මෙතන සබ්මිට් කියන බටන් එක මෙහෙම ප්‍රෙස් කරන්න. ඉතින් ඔච්චරම යාළුවනේ කරන්න තියෙන. ඔයාලට දිගටම මේකෙන් ලොකු ටෝකන් ප්‍රමාණයක් earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ආපහු ඩෑෂ්බෝඩ් එකට යන්න යාළුවනේ දැන්. ඉතින් ඊට අමතරව යාළුවනේ මේ ඉරි තුනට ගියාට පස්සේ මෙන්න මෙහෙම ප්‍රෙස් කරපුවම ඔයාලට මෙහෙම පහළට ඇවිල්ලා බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. මේකේ මෙතන ලෙවල් බෝනස් එකක් අපිට ලැබෙනවා. ඉතින් ඔයාලා මෙවට ගිහින් බලන්න යාළුවනේ. මම ගොඩක් වීඩියෝ එක දික්කන හින්දා මේ දේවල් කතා කරන්නේ. ඒ වගේම ලොටරි බෝනස් කියලා එකක් තියෙනවා. ඉතින් මේ ලොටරි බෝනස් එක කියලා කියන්නේ ඔයාලා හොයන ටෝකන් වලින් ටිකට් එකක් මිලදී අරගෙන ඒකෙන් ඔයාලට වාසනාව උරගා බලන්න තියෙන. ඉතින් මම ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයාලා කැමති නම් ඔයාගේ වාසනාව චෙක් කරලා බලන්න. ඉතින් ඒ වගේම මෙතන සෝෂල් මීඩියා කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට සෝෂල් මීඩියා වලට පෝස්ට් එකක් දාලා ඒ විදිහට මේකේ මේ ටෝකන් earn කරගන්න හැකියාවක් තියෙන. ඉතින් මේ දේවල් මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඔයාලා try කරලා බලන්න මේ site එක register වුණාට පස්සේ මේ හැමදේම. ඉතින් ඊට අමතරව මෙයාලා තව අපිට එක ඔප්ෂන් එකක් ලබා දීලා තියෙනවා යාළුවනේ. මෙන්න මෙතන ඔයාලා පහළට ආවට පස්සේ ප්‍රොෆයිල් යටතේ referral කියලා ඔප්ෂන් එකක් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අපි මේක ප්‍රෙස් කරමු. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන your referral link කියලා ඔයාගේ referral link එක බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා ඔයාලා මේකට කියන යාළුවෙක්ගෙන් 120ක referral commission එකක් ඔයාලට ලබා දෙනවා කියලා. ඉතින් ඔයාලා යාළුවනේ මෙන්න මේ referral link එක copy කරලා ඔයාලගේ social media වල group වල share කරලා යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඔයාලට පුළුවන් මේ site එක ගැන post එකක් හදලා ඒ post එකත් එක්ක ඔයාගේ මේ referral link එක share කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ link එකත් එක්ක ඔයාගේ referral link එක share කරන්න. ඉතින් එතකොට ඔයාලට පුළුවන් යාළුවනේ ඒ යාළුවට මේ site එක පිළිබඳව හැමදේම දැනගෙන ඉවරලා ඔයාගේ link එක හරහා මේ site එකට එන්න. ඉතින් ඒකෙන් ඔයාලට ලොකු referral ප්‍රමාණයක් ලැබෙනවා වගේ මේ යාළුවට මේ site එක පිළිබඳව හැමදේම අවබෝධ කරගෙන මේකට රෙජිස්ටර් වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලා කැමති නම් ඒ ක්‍රමේ පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට referral ප්‍රමාණය වැඩි කරගන්න ඒක ලොකු උදව්වක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ওই විදිහට කොහොම හරි ඔයාලා මේකට යාළුවෝ ගෙන්න ගන්න. ඉතින් යාළුවෝ ගෙන්නගෙන ඒ යාළුවගෙන් 120ක referral commission එකක් ලැබෙනවා කියලා කියන්නේ ඔයාගේ earning එක ඉක්මනට වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක earn කරගන්න විදිහ හැමදේම ගොඩක් පැහැදිලි ඇති කියලා. skip කරන්න එපා යාළුවනේ. withdraw option එකට යද්දි මෙන්න මේ දේවල් ගොඩක් වැදගත් වෙනවා. ඒකින්ද ඔයාලා මේක කිසිම තැනක skip කරන්න එපා කියන එක නැවතත් මතක් කරනවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ අපි බලමු මේකේ අපේ balance එක වගේම ඒ balance එක convert කරගන්නේ කොහොමද? ඒ හැමදේම. ඉතින් මේ ඉරිතුනුට යන්න ඕනේ යාළුවනේ අපි ඒකට ආපහු. ඉතින් ඒකට ඔයාලා ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට exchange කියලා option එකක් බලා ගන්න තියෙනවා යාළුවනේ. ඉතින් මේක press කරන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ වගේ තැනකට ඔයාලා අරන් එනවා යාළුවනේ. ඉතින් මෙතන ඔයාලගේ මේ දර්ශි ටෝකන් ප්‍රමාණය මෙතන බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඔයාලට මෙන්න මෙතන මේ තියෙන ටෝකන් ප්‍රමාණය ඔයාලට මෙතන පල්ලෙහින් තියෙනවා යාළුවනේ select to receive coin එක. ඒ කියන්නේ ඔයාලට convert කරගන්න ඕනි coin එක මෙන්න මෙතන මේ ඉතලේ press කරලා ඔයාලට මෙන්න මෙහෙම select කරගන්න ඕනි. ඉතින් මම මෙතන යාළුවනේ මම tron විදිහට තමයි මේක convert කරගන්න හදන්නේ. ඉතින් ඒකින්ද මම මේ tron කියන එක මෙන්න මේ විදිහට select කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන මේ තියෙන ටෝකන් ප්‍රමාණය 357ක් කියලා වගේ බැලන්ස් එක මෙතන පෙන්නයි. ඉතින් මම මේ 357ම කන්වර්ට් කරනවා යාළුවනේ මෙන්න මෙතන amount in the satoshi කියන තැන අපිට කන්වර්ට් කරගන්න අවශ්‍ය TRX විදිහට කන්වර්ට් කරගන්න අවශ්‍ය ටෝකන් ප්‍රමාණය මෙතන සඳහන් කරන්න ඕනේ. ඉතින් මම මෙතන මේ 357 කියන එක ඒ විදිහට මෙතන ටයිප් කරලා ඉවරලා
මෙන්න මෙතන exchange කියන බටන් එක press කරනවා යාළුවනේ මෙහෙම. ඉතින් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙන යාළුවනේ මට 0.1 ප්‍රමාණයක් කන්වර්ට් වුණා කියලා මේ ටෝකන් ටික 0.1කට කන්වර්ට් වුණා කියලා මෙයාලා මෙතන මැසේජ් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ බැලන්ස් එක මගේ මේ ප්‍රමාණය මගේ TRX බැලන්ස් එකට එකතු වෙලා තියෙනවා. ඉතින් මම මේක ඔයාලට පෙන්නන්නම් ඉස්සරහට. ඉතින් ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට මේකේ ඔයාලා හොයන ටෝකන් ටික ඔයාලට අවශ්‍ය ඕනෙම කොයින් එකකට මෙන්න මෙතනින් මම මේ කන්වර්ට් කරගත්ත යාළුවනේ මේක ටෝන් විදිහට. ඔයාලට පුළුවන් යාළුවනේ අර මුලින් පෙන්නපු ඕනෙම කොයින් එකක් මෙන්න මෙතනින් ඔයාලට මෙන්න මේ ඊතලයේ ප්‍රෙස් කරලා ඔයාලට සිලෙක්ට් කරගෙන මේකෙන් මේ ඕනෙම කොයින් එකකට මේක කන්වර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකයි මම කිව්වේ මේක සුපිරිම සයිට් එකක් කියලා යාළුවනේ. හරිද යාළුවනේ? ඔන්න ඔය විදිහට තමයි කොයින්ට මේ ටෝකන් ටික අපි කොයින් වලට කන්වර්ට් කරගන්නේ. ඉතින් දැන් අපි බලමු මේ හොයපු කොයින් ටික කන්වර්ට් කරගත්තට පස්සේ මේක විත්ඩ්‍රෝ කරන්නේ කොහොමද කියලා. ඔයාලට මේ ඉරිතුන බලා ගන්න පුළුවන්. ඒක ප්‍රෙස් කරන්න. ඉතින් විත්ඩ්‍රෝ කරන්න කලින් යාළුවනේ මේකට ඔයාලා විත්ඩ්‍රෝ ඔප්ෂන් එක ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් යාළුවනේ මේ එක්ස්චේන්ජ් කියන එකට උඩින් ඇඩ්‍රස් කියලා දැනක් ඒක ප්‍රෙස් කරගන්න. ඉතින් එතකොට ඔයාලට මෙන්න මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඔයාලට Express Crypto, PayZPay, Coinbase මේ ඕනි එකකට withdraw ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ ඔයාලගේ Express Crypto wallet එකට මෙන්න මෙතන ඔයාගේ Express Crypto wallet එකේ ID එක මෙතනට ලබා දෙන්න. ඉතින් PayZPay කරගන්න නම් PayZPay එකේ email address එක දෙන්න පුළුවන්. ඒ වගේම Coinbase එක කරගන්න නම් මෙතන Coinbase email address එක මෙතන ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ ටික ඔයාලා මෙන්න මේ විදිහට මෙතන ලබා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම පහළට අවිල්ලා ඉතින් ඔයාලට මෙන්න මෙතන ඔයාගේ අවශ්‍ය දේ තියෙන අවශ්‍ය කොයින් එකේ wallet address එක මෙතෙන්ට ලබා දීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් ඔයාලට මේ අවශ්‍ය ඕනෙම කොයින් එක ඒ අදාළ wallet එකේ wallet address එක අරගෙන අවිල්ලා මෙතෙන්ට paste කරලා මේ update කියන බටන් එක press කරන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට සාර්ථකව ඒ account details ටික මේකට update වෙනවා. ඉතින් මෙතන තියෙන මේ ඕනෙම coin එක address එක මෙතනට ලබා දීලා ඔයාලට ඒ coin එක අර මම කලින් කියපු විදිහට convert කරගෙන ඉවරලා ඒක withdraw ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අපි ඔන්න ඔය විදිහට account details ටික update කරගත්තට පස්සේ අපි දැන් යමු යාළුවනේ withdraw එක බලන්න. මේ ඉරිතු උනට paste කරන්නම් මම මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගැනීමට පුළුවන් යාළුවනේ balance and withdraw කියලා option එකක්. ඉතින් මම මේක press කරනවා මෙහෙම. ඉතින් මෙතෙන් ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ අර coin හැම එකක්ම ඔයාලට මෙන්න මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලා අර coin roll කරලා ලබා ගන්න එකතු කරගන්න ඒවා exchange කරගත්ත හැමදේම ඔයාගේ balance එක විදිහට your balance කියලා මෙන්න මෙතන ඒ අදාළ coin වල ඔයාලට එකතු වෙලා තියෙයි යාළුවනේ. ඉතින් මම මේකට යාළුවනේ මගේ coin පොඩි ප්‍රමාණවල තියෙන මේ හැම coin එකම වගේ මොකද මම මේකේ ටික කාලයක් වෙනවා වැඩ කරන්න පටන් ගන්න හොඳටම මුදල් ගෙවන හින්දා තමයි මම ඔයාලට මේක මේ විදිහට ගෙනාවේ. මම කලිනුත් මේකේ ගොඩක් withdraw අරන් තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේකේ හැම විස්තරයක්ම බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම මේකේ tron එක තමයි දැන් withdraw කරන්න හදන හින්දා මම tron coin එක select කරගන්නවා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ tron balance එක යාළුවනේ 0.56ක ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඉතින් මෙයාලගේ minimum requirement එක තියෙන 0.5ක ප්‍රමාණයක් tron තියෙන්නේ. ඉතින් යාළුවනේ මම මගේ අර අතන wallet details add කරලා තියෙන හින්දා මම කෙලින්ම මෙතන මේ withdraw කියන tab එක press කරනවා මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට යාළුවනේ මෙතනින් ඔයාලගේ payment method එක select කරන්න කියලා. ඉතින් මම මේක select කරනවා මෙන්න මේ ඊතලයේ press කරලා මෙතන PayZPay කියන එක මම මේ විදිහට select කරනවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතන request කියලා option එකක් බලා ගැනීම හැකියාව තියෙනවා. ඒක press කරගන්න මේ විදිහට. ඉතින් මෙන්න මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා ඔයාලට 0.56ක ප්‍රමාණයක් මගේ PayZPay account එකට මෙයාලා send කරා කියලා TRX. ඉතින් අපි දැන් බලමු මගේ PayZPay account එකට ගිහින් මේ TRX ප්‍රමාණය මට ආවද කියලා. ඉතින් මමගේ PayZPay account එකකින් යනවා. ඉතින් අපි පහළට ගිහින් බලමු මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා මේ Dusty crop final payset කියන එකෙන් 0.56ක ප්‍රමාණය මගේ TRX ප්‍රමාණය මට අද සැප්තැම්බර් 11 මම වීඩියෝ කරන අද දවසේ normal payment එකක් විදිහට මෙතන ලැබිලා තියෙනවා කියලා. ඉතින් මම හිතනවා යාළුවනේ ඔයාලට දැන් පැහැදිලි ඇති කියලා මේ සැප්තැම්බර් 11 අද මම මේ දාපු ප්‍රමාණය මට TRX ප්‍රමාණය ඇවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි ඇති කියලා මේ site එක කොච්චර විශ්වාසවන්තව කොච්චර ලේසියෙන් මුදල් හොයන්න පුළුවන්ද ක්‍රිප්ටෝ හොයන්න පුළුවන්ද කියලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ site එකේ හැමදේම ගොඩක් පැහැදිලි ඇති කියලා. කොහේ හරි තැනක් ඔයාලට තේරෙන්නේ නැත්නම් යාළුවනේ අනිවාර්යෙන් පහළ comment section එකේ comment කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතන අදහසුත් ඒ වගේම ඔයාලට ඇති වෙන ගැටලු අනිවාර්යෙන් පහළ comment section එකේ comment කරන්න. ඉතින් ඒ වගේම තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතුපාට subscribe button එක press කරලා එහා පැත්තේ මතුවෙන bell icon එක call කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු තැන notification නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට like එකක් දාලා යාළුවන්ට මේ තුරු දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. හරි යාළුවනේ එහෙනම් අදට ගිහින් එන්න ඉක්මනට මලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.